සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්ම සුපුරුදු විදිහට වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ඔන්න අද මම කතා කරන්න යන්නේ ඔයාලගේ දිගම දිග link එකක් කොහොමද කොටම කොට short link එකක් බවට පත් කරගන්නේ කියලා. මම මෙතනදී පාවිච්චි කරන්නේ Bitly කියලා වෙබ්සයිට් එක. මම මේ වෙබ්සයිට් එක මාර්ගයෙන් තමයි මට තියෙන දිග link එක short කරගන්න try කරන්නේ. මෙතනදී ඔයා පළවෙනියටම යන්න ඕන Google එකට. සුපුරුදු විදිහට මම යනවා මගේ Google එකට ගිහින් ඔයාලා සර්ච් එකක් දාගන්න මෙතන Bitly කියලා. මෙන්න මේ විදිහට Bitly කියලා සර්ච් එකක් දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට සර්ච් රිසල්ට් ගොඩක් ඔයාලට එනවා. මෙතනදී ඔයගොල්ලෝ පළවෙනියටම යන්න ඕනේ මෙතන bitly.com මෙන්න මෙතන උඩම තියෙන වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඉන්ටර්ෆේස් එක ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ Bitly කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන get start for free කියන ටැබ් එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ වගේ තවත් ඉන්ටර්ෆේස් එකකට අරන් එනවා. මෙතනදී මූලික වශයෙන්ම තියෙන්නේ ඕගොල්ලන්ට ෆ්‍රී ට්‍රයල් වර්ෂන් එකක් දෙනවා. ඒකට ඕගොල්ලන්ට කිසිම අය කිරීමක් නැහැ. හැබැයි ඕගොල්ලන්ට එතනදී ලින්ක්ස් 50ක් තමයි ඕගොල්ලන්ට ෂෝට් විදිහට ජෙනරේට් කරගන්න පුළුවන්කම තියෙන්නේ. එතනින් ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙතන එහා පැත්තෙන් තියෙන ස්ටාර්ට් පැකේජ් එක. ස්ටාර්ට් පැකේජ් එක යටතේ ඕගොල්ලන්ට $8ක් ඒගොල්ලන්ට ගෙවලා Bitly එක හරහා ඕගොල්ලන්ට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. මේ පැකේජ් එක යටතේ ඕගොල්ලන්ට ලින්ක්ස් 200ක් ෂෝට් විදිහට හදාගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතන පහලින් තියෙනවා මේ පැකේජ් එක යටතේ ඒගොල්ලෝ මේකට ඉන්ක්ලූඩ් කරන දේවල් ටික. ඒ වගේම තමයි මීට එහා පැත්තෙන් තියෙන බේසික් පැකේජ් එකත් ඒක $29ක් වෙද්දී ඕගොල්ලන්ට monthly use කරන්න පුළුවන්කම තියෙනවා. එතනදී ඕගොල්ලන්ට ලින්ක්ස් 1500ක් පමණ මේකට ඇඩ් කරලා ඕගොල්ලන්ගේ වැඩ ටික කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන එහා පැත්තේ තියෙන ප්‍රීමියම් පැකේජ් එකක්. ඒක $199ක් පමණ වෙද්දී ඕගොල්ලන්ට ඒකේ තියෙන වැඩ ටික කරගන්න පුළුවන්. මෙතනදී ඒගොල්ලෝ 3000ක් පමණ ලින්ක්ස් ප්‍රමාණයක් මේකට ඇඩ් කිරීමේ හැකියාවක් දීලා තියෙනවා. මෙතනදී ඕගොල්ලෝ මේ මොකක් හරි ඔන්ලයින් ජොබ් එකක් කරනවා නම් මේකේ අරතේ ඕගොල්ලන්ට කැමති පැකේජ් එක යූස් කරලා මෙතනදී ඕගොල්ලන්ගේ වැඩේ කරගැනීමට හැකියාව තියෙනවා. නැත්නම් ඕගොල්ලෝ සාමාන්‍ය විදිහට ඕගොල්ලන් පොඩි දෙයකට මේක යූස් කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ෆ්‍රී වර්ෂන් එක මෙතනදී ඇක්ටිව් කරගන්න. මම මෙතනදී මේ ට්‍රයල් ෆ්‍රී වර්ෂන් එක දෙනවා. ඒකෙත් දීලා තියෙන්නේ ලින්ක්ස් 50ක් වගේ ප්‍රමාණයක් තමයි මෙතන ඇඩ් කරන්න දීලා තියෙන්නේ. මම ඒක get started දීලා ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාලා වරන් එනවා. මේන්ලි ඕගොල්ලන්ට මෙතන යූසර් නේම් ඊමේල් පාස්වර්ඩ් දීලා මේකට සයින් ඉන් වෙන්න පුළුවන්. මම එහෙම සයින් ඉන් වෙන්න යන්නේ නැහැ. මම මෙතන Google එක සරහා මේක සයින් ඉන් වෙනවා. මෙතනදී මම create new Bitly account කියලා ඒක උඩ ක්ලික් කරගන්නවා. මෙතනදී අහනවා ඔයගොල්ලෝ මොන වගේ දෙයකටද මේක යූස් කරන්න කියලා. මම මේක මේ තුنين එකක් සිලෙක්ට් කරන්න යන්නේ. මම මේක skip this step දෙනවා. දුන්නට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට create new කියන ටැබ් එකට යන්න පුළුවන්. create new කියන ටැබ් එකට ගිහින් මෙතන link කියන එක තැන දුන්නාම ඕගොල්ලන්ට මෙන්න මෙතනදී මේතනට link එකක් ඇඩ් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ට short කරගන්න ඕන link එක තමයි මෙතන destination එක යටින් ඇඩ් කරගන්න ඕනේ. මම මෙතනදී මේ YouTube එකෙන් ගත්ත randomly ගත්ත වීඩියෝ එක පොඩි link එකක් ඇඩ් කරලා බලනවා. බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මේක copy කරගන්නවා. copy කරගෙන මම මෙතනට paste කරගන්නවා. paste කරගෙන මෙතනින් මම enter button එක press කරගන්නවා. මෙන්න මේ විදිහට. enter button එක press කරගත්තට පස්සේ මෙන්න මේක මෙතනදී මේ විදිහට short link එකක් විදිහට මෙතන create වුණා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී ඒගොල්ලෝ මේ මුලින්ම Bitly කියලා ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ නම තමයි සඳහන් වෙන්නේ. ඊට පස්සේ තමා ඉතුරු ලින්ක් එක මෙතනට ක්‍රියේට් වෙලා තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට මේන්ලි බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන මේ වෙබ්සයිට් එකට එන ගාන මෙතනින් ඔටෝමැටික් ක්ලික් වෙනවා. තාම මේක 0 තියෙන්නේ. මම දැන් මේ ක්‍රියේට් කරපු හින්දා තමයි මේක 0 තියෙන්නේ. මේක උඩ අපි එකපාරක් ක්ලික් කර බලමු කොහොමද මේක හරියටම ක්‍රියේට් වුණාද කියලා. ඔව් ඇත්තට මේක හරියටම හරි. ඒක හරියටම හරි විදිහටම ෂෝට් විදිහට මේක ක්‍රියේට් වෙලා තියෙනවා. මම මේ වීඩියෝ එකේ මෙන්න මේ ලින්ක් එක තමයි ගත්තේ. ඒ ලින්ක් එක තමයි මම මේ විදිහට මෙන්න මේ ලින්ක් එක විදිහට මේක ෂෝට් කරගත්තේ. මම ඒක කොපි කරගෙන normal මගේ browser එකේ උඩ paste කරලා මම ඒක search කරගන්නවා. search කරගෙන බලමු කොහොමද අපේ ලින්ක් එකට යනවද කියලා.
හරියටම හරි. ඒ විදිහට මේ ලින්ක් එකට යනවා. එන්න ඒ විදිහට පුළුවන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ඕනම ලින්ක් එකක් මේකට ඇඩ් කරලා ඒක ෂෝට් කරගන්න. ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එක ගැන ඕගොල්ලෝ මම කතා කරපු දේට වඩා වැඩි යමක් දන්න ඕන ඒකත් කට්ටිය අතර බෙදා ගන්න පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ දේ ගැන නොදන්න යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මම සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල ඉන්නවා. ඒකට දාලා ලින්ක්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒවට ගිහින් සෝෂල් මීඩියා ෆලෝ කරලා ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම මාව subscribe කරලා දිගටම channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අදට ගිහින් එන්න. තවත් දවසක මේ වගේම වටිනා කියන වීඩියෝ එකකින් හමු වෙනකන් එතෙක් ඔබට ජය වේවා.